සුබ දවසක් යාළුවනේ. ඔන්න අදත් වටිනා කියන වීඩියෝ එකක් අරගෙන මම ආවේ. Alto maruti වලට විශේෂයි. ඔයාලට පෙනෙයි දැන් උතන මම සබන් පෙන ගාන්නේ හුලං දැනට අරන් ඉන්නේ හුලං. ඒ කියන්නේ උතනින් වතුර තමයි ලීක් වෙන්නේ. රේඩියේටරේ උඩ ටැංකිය තමයි මේ ලීක් වෙන්නේ. ඉතින් අපි ඕකට මොකද්ද කරන්න පුළුවන් විකල්පය කියලා බලමු. ඔය විදිහට පොඩ්ඩක් යන ටික ගලව ගන්නවා. යන තියෙන තැන් අරව මේවත් බලා ගන්න. මේක Alto maruti වලට පුංචි ටිකක් ආවේනික ලෙඩක්. ගොඩක් වෙලාවට වාහනේ වතුර අඩු වෙනවා නම් චෙක් කරගන්න ඕන ලෙඩක්. ඒ කියන්නේ ඔක ටිකින් ටික වැඩි වෙන්නත් පුළුවන්. සමහරක් ඒවල නම් නිෂ්පාදිත දෝෂ නිසා ඉන්නේ. දැන් මේකේම ඒක නිෂ්පාදිත දෝෂයක් කියන එක තමයි මට නම් තේරුණ විදිහට දැනුනේ ඒක. හරි අපි ওই විදිහට ඕක හොඳට සබන් දාපු ටික හොදලා සුද්ධ කරගෙන අයින් කරගෙන පිහා ගන්නවා. ඒ පිහාගෙන අපි උතන හොඳට මේ ඔකට මම කරන්න යන්නේ බලන් ඉන්නකො ඉස්සරහට හොඳ විකල්පයක් කරනවා. ඒ කියන්නේ ඔක වැඩේ ෂේප් කරගන්න පුළුවන් වෙන්න. අපි උතන ඔය කීයක් තලයකින් මේ සුද්ධ කරගමු. හොඳට ඔය විදිහට නිකන් පොඩි රෆ් ගතියක් එන්න ෂයින් එක ගිහිල්ලා රෆ් ගතියක් එන්න මේ ගම් වගේක් තමයි ඔකට දාන්න යන්නේ අපි. ඒක දාගන්න මේ හොඳට උතන රෆ් වෙන්න තියෙන්න ඕන. ඒක නිසා මේක හොඳට ඔය කීයක් තලෙන් වැඩි හැරෙන්නේ නැතුව යන නිකන් සීරෙන්න විතරයි ඕන උතන. ඒ කියන්නේ අර සිලිදු ගතිය යන්න. අපි මේ විදිහට මේක කරලා ඔය මම ටිනටි හිවුද්දා පිහා ගන්නවා. මොකද ඒ ගම් එකට තෙල් වර්ග දූවිලි අරවා මේවා මඩ එහෙම තියෙනවා නම් ඒක අල්ලන්න ටිකක් හොර වෙනවනේ මේ ගල්න එක. ඉතින් ඒක නිසා හොඳට ඇලෙන්න ඕනේ නේද? මෙන්න මේක තමයි ගම් එක. ඇබ්‍රෝ එපොක්සි ස්ටීල් කියලා තමයි ඔක එන්නේ. ඔය ඇබ්‍රෝ කියන වෙළඳ නාමයෙන්ම ගන්න තියෙනවා හොඳයි. මොකද ඔක USA ගම් එකක්. මේ චුටක් ගණන් ඇති. හැබැයි හොඳයි. අරන් තියාගන්නත් පුළුවන්. ඔක මුකුත් වෙන්නේ නැහැ. දෙක එකට කලවම් වුණොත් විතරයි මේ එක මේ ගල් වෙන්නේ. හොඳට කලවම් කරගන්න ඕයි. මම කලවම් කරගන්නවා වගේම හොඳින් කලවම් කරගත්තට පස්සේ ඒක කළු පාටට රුප පාටක් වෙනවා. අපි ඊට පස්සේ ඔක අතින් ගන්න නම් මම එච්චරම කියන්නේ නැහැ. ඒක ටිකක් සරයි වගේ. මේ පොඩි කාඩ්බෝඩ් කෑල්ලක් හරි චූටි හරි වගේ යෝගට් හැන්දකින් වගේ හරි ඔක අපිට ඔය වැඩේ කරගන්න පුළුවන්. කලවම් කරගන්න එකකින්ම. ඉතින් ඊට පස්සේ ඔය විදිහට හොඳට ගම් ටික අපි අර සුද්ධ කරපු හරියටයි වටේටම තවරෙන්න ගන්න. ඕක මේ ගම් එක අපි තුනී නොකරත් ඒක ඒ ගම් එක විසින්ම තුනී වෙනවා වේලෙද්දි මේ විදිහට. ඊට පස්සේ ඕක මම කරේ නම් රෑක. ඉතින් මම වේලෙනකන් තිබ්බේ නෑ. මම උදේ තමයි ඊටු ටික පොහයි කරේ යන ටික විතරයි දාලා තිබ්බේ. සාමාන්‍යයෙන් කියන්නේ නම් ඕක විනාඩි 5න් වේලෙනවා කියලා. හැබැයි ඉතින් පැයක් විතර වගේ තියෙනවා නම් හොඳයි. මම මේක හොඳට වේලෙන්න. අල්ලලා බලපුවමත් ඒ ඇලෙන්නේ ඇඟිල්ල නිකන් ඇලෙන ගතියක් වගේ තියෙනවා නම් තව ටිකක් තියන්න ඕන. අපි එහෙම මේ ඔය තියලා මම දැන් උදේ තමයි අහපව් බටේ එහෙම අමනලා රේඩියේටර් වතුර දාන්නේ. උදේත් අපි අහපව් බැලුවා මෙතන හොඳට වේලිලා තියලා ඔය වගේ අල්ලලා බලපුවාම මේ ඊට පස්සේ හරිය සිලින්දුවට අතර අහු වෙනවා නම් ඒ කියන්නේ වේලිලා ඇඟිල්ල ඇලෙන්නේ නැතුව. ඊට පස්සේ වතුර ටික දාලා අපි ආයේ ප්‍රෙෂර් මේ කරලා බැලුවා. දැන් ඔයාලා කල්පනා කරන්න එපා ප්‍රෙෂර් ගේජ් එකක් අපේ ගෙදරට යන්නේ. ඉතින් මෙයා කිව්වට මේක කොහොමද කරන්නේ අපි කියලා. ඒකට කිසි ප්‍රශ්නයක් නැහැ. මේ ඔයාලගේ AC එක නොදා වාහනේ ස්ටාර්ට් කරලා තියන්න. වතුර සාමාන්‍ය ගාන හොඳට පිරෙන්න මුඩිය දාලා වාහනේ ස්ටාර්ට් කරලා තියන්න. AC එක නොදා ඔටෝමැටිකලි ෆෑන් එක ඔන් වෙනකන්. හැබැයි ඔය ලෙඩේ ටිකක් හොයන්න අමාරුයි. ඩිරෙක්ට් ඔන් වෙන්න ෆෑන් දාලා තියෙනවා. ඒ කියන්නේ ස්විච් එක දාපුවලා ඉඳලා ෆෑන් එක ඔන් වෙනවා නම් ඔක අමාරුයි හොයන්න. එහෙම නැත්තම් ඔටෝමැටිකලි ෆෑන් ඔන් ඔෆ් වෙනවා නම් සාමාන්‍යයෙන් එන්නේ එහෙම තමයි වාහනේ. අපි උතන චෙක් කරලා දැන් අහපො යන්නේ නැහැ. දැන් හුලන් ලෝඩ් කරලා තියලා තියෙන්නේ. මේ ඉතින් ඔයාලගේ මේ ඔය මීටරේ නැති වුණාට මම කියන්නේ කිය අර ඔටෝමැටිකලි ඔන් වෙනකන් දාලා තියන්න ෆෑන් එක. ඒ වෙද්දි හොඳ ප්‍රෙෂර් එකක් බිල්ඩ් අප් වෙලා තියෙන්නේ ඔයාලගේ රේඩියේටර් සර්කිට් එක ඇතුලේ සම්පූර්ණයෙන්ම. එතකොට ඔයාලගේ ලීකේජ් එකක් තියෙනවා නම් වතුර හෝ හුලං හෝ දෙකින් එකක් එනවා මේ එතනින්. ඒක නිසා ඔයාලට ඔයගේ සැකතරක් තියෙනවා වතුර එනවාද කියලා බලන්න පුළුවන්. මේ එහෙම බැලුවේ හැකි. ඊට අමතරව තමයි කූලන් නම් තියෙන්නේ. කූලන් පාට වෙන කියන්නේ රේඩියේටර් මුඩියට පිටින් වෙන තැන්වල ගෑවිලා තියෙනවා නම් ඒ කියන්නේ වතුර ඔයාලගේ ලීක් එකක් තියෙනවා. එහෙම නැත්නම් සාමාන්‍ය නිකන් වතුර නම් තියෙන්නේ. නිකන් මලකඩ පාටට මඩ ගාට පාටට කොහේ හරි තැනක දිගටම රේඩියේටර් වතුර පද්ධතියේ වැක්කිරලා තියෙනවා නම් ඒ කියන්නේ ලීක් එකක් තියෙනවා. හැබැයි මේ ලීක් එක ඔයාලට පේන්නේ නැත්තේ අර වගේ ප්‍රෙෂර් බිල්ඩ් අප් වුණාම තමයි එයාගේ එතනින් එන්නේ. කියන්නේ ඒක ටිකක් පුංචි සිදුරක්. ඒ වගේ එකකට මේ වගේ ගම් එකක් දාලා ඔයාලගේ ගම් එක කියන්නේ මේක වැඩේ කරගන්න පුළුවන්. ඉතින් කාර්මික මහත්තයෙක් ගාවට මේ යන්න ඕනේ නැහැ. නැත්තම් ගියාම රේඩියේටර් ටැංකිය දාන්න ගියයි සුද්ධ ගන්න ගියා ලොකු ගාණක් ඉල්ලනවනේ. ඒක නිසා
හරි ඔය විදිහට තමයි මම ඔය හයි ගලවන වීඩියෝ එක නෑ බබරක ඒක නිසායි හයි කරන වීඩියෝ එක චුට්ටක් තිබ්බේ බලා ගන්න. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මගේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියන්න මේ වගේ videos දාපු ගමන් ඔයාලා ගාවට ගෙන්න ගන්න. තව කෙනෙකුට බලන්න මගේ videos share කරන්න. එතකොට මොකද ඔයාලට වගේම තවත් කෙනෙකුට මේක උදව්වක් වෙයි. තමන්ගේ වාහනේ ගෙදරදීම අඩුපාඩුවක් තියෙනවා නම් ඒක බලා ගන්න. හරි බොහොම ස්තුතියි.